ආමුදුරුවන්ට මොන ප්‍රශ්නද ආයි කුට්ටිය හම්බෙනවනේ. බණකට ආරාධනා කරද්දි ඉස්සෙල්ලාම අහන ප්‍රශ්නේ මොකද්ද? ආමුදුරුවනේ අපි දුකෙන් ඉන්නේ දුකෙන් මුදවන්න බණක් කියන්නේ ඒකද? එහෙම මේ ආමුදුරුවන්ගේ ගාන කියලා එකක් තියනවද? තරුණ තරුණියෝ හිතෙන වෙලාවෙම පින්කම් කරන්නනේ. ඇත්තටම වර්තමානයේ හරි සතුටුයි ගොඩක් තරුණ අය දරුවෝ පවා මෙහෙම එකතු වෙලා පින්කම් කරන එක ගැන. මේ පහුගිය දවසක මට කතා කරා එක තරුණයෙක්. එයාගේ වයස අවුරුදු 22යි. හරිද? අවුරුදු 22ක තරුණයෙක් කතා කරලා ඉවර වෙලා මට කිව්වා හාමුදුරුවනේ මම ඔබ වහන්සේගේ බණ අහනවා මේ මටත් ආසයි පින්කමක් කරගන්න පුළුවන් කාලෙක ඔබ වහන්සේ වඩම්මල පින්කමක් කරන්නම් කියලා. හරිද? අවුරුදු 22යි. එයා බණ අහනවා කියලා කිව්වා. එයාට පින්කමක් කරන්නත් ආසයි කියලා කිව්වා. ඊළඟට මොකද්ද කිව්වේ? පුළුවන් කාලෙක පින්කමක් කරන්න. හරිද? දැන් එතනින් එයා අදහස් කරපු පුළුවන් කාලය කියන්නේ මොකද්ද? එයා අදහස් කරපු විදිහට නම් පුළුවන් කාලය කියන්නේ යමක් කමක් තියෙන කාලේ. තියෙන්න ඕනේ මොකද්ද? ඇත්තටම කරන්න ඕනෙම පුළුවන්ම කාලේ මොකද්ද? ඒ වෙලාවනේ. මොකද ඒ වෙලාවේ තමයි ශ්‍රද්ධාව ඇති උනේ. ඒ වෙලාවේ තමයි පින්කම කරන්න හිතුනේ. මෙයා මේ පොළොන්නරුවේ තරුණයෙක් නේද? පොළොන්නරුවේ ඉතින් මේ කතා කරපු වෙලාවේ කිව්වා හාමුදුරුවනේ පින්කමක් කරන්න ආසයි. නමුත් එහෙම මහලුකු හැකියාවක් නැහැ. පුළුවන් කාලෙක ඔබ වහන්සේ වඩම්වල පින්කමක් කරනවා කියලා. ඇත්තටම මේ මට හරි සතුටුයි ඒ පණිවිඩය කියපු ගමන්. මොකද එහෙම තරුණයෝ බණ අහනවා සහ පින්කමක් කරන්න එයාගේ හිත යොමු වුණා කියන්නේම වාසනාවක්. ඉතින් මම කිව්වා එයාට ඊට පස්සේ මේ ඔයා බය වෙන්න එපා. ආයෝක කල් දාන්න එපා. හිතිච්ච වෙලාවේ පින්කම කරමු. තව ඔයාගේ වයසේ තරුණ තරුණියෝ එකතු කරගන්න කට්ටියත් එක්ක එකතු වෙලා පින්කමක් සංවිධානය කරන්න. මේ මං ඉන්නේ කොළඹ කැම්පස් එකේ ජයවර්ධනපුර. පුළුවන් නම් මං වාහනේ ආවොත් එහෙමයි. නැත්තම් ඔයාලට ඒක අමාරු වෙනවා. මං බස් එකේ ඇවිල්ලා හරි පින්කම කරලා දීලා යන්නම් කියලා. ඊට පස්සේ කොහමරි හරි සතුටින් කතා කරා හාමුදුරනේ හරි අනිවාර්යෙන් පින්කම කරනවා කියලා. ඊට පස්සේ මම කිව්වා මේ එහෙනම් පොළොන්නරුවේ පැත්තේ ධර්මදේශනාවකට වඩිනකොට එදාම වෙලාවක් දාගෙන පින්කම කරමු කියලා. ඊට පස්සේ වෙලාව දාගෙන දිනේ දාගෙන මෙන්න පෙරේදා ඊයේ නෙවෙයි පෙරේදා පින්කම සිද්ධ කරා. පොළොන්නරුවේ පෙරේදා මට ධර්මදේශනාවක් තිබ්බා. ඒක මම හවස දාගත්තා. පන්සලක තිබුණේ තරුණයෝ ටිකක්. අර අවුරුදු 22ක ඒ තරුණයා හිටියා. ඊට පස්සේ තව ගොඩක් මෙන්න මේ වගේම ඉස්සරහා පේලියට ඒ කොල්ලෝ ටිකත් ඇවිල්ලා වාඩි වෙලා මට ඇත්තටම එදා ඒ පන්සල ඇතුළට යනකොට ඒ හදවතට දැනිච්ච සතුට පින්කම හරි ලස්සනයි. හරිද? ආයි කිසිම අඩුවක් කියන්න දෙයක් නැහැ. හරිම ලස්සනයි. මං කියලා ගියේ පිරිකරක්වත් එපා. ආයි මුකුත් පිරිකරක්වත් එපා. පින්කම සංවිධානය කරන්න පින්කම වෙන එකයි වෙන්න ඕනේ. තරුණයෝ පින්කම් කරන එකයි වෙන්න ඕනේ කියලා. හැබැයි හිතුවටත් වඩා හොඳට එයාලා පින්කම සංවිධානය කරලා තිබුණා. හිතන්න අන්න ඒ වගේ මේ මං තරුණයන්ට ආරාධනා කරන විශේෂයෙන්ම මේ දරුවෝ ටිකට සහ මේ තරුණ තරුණියන්ට සහ මේක පටිගත කරන නිසා මේක බලන මේ වචන ටික ඇහෙන කොහේ හිටියත් කමක් නැහැ තරුණ තරුණියෝ හිතෙන වෙලාවෙම පින්කම් කරන්නනේ. හිතන වෙලාවෙම පින්කම් සංවිධානය කරන්න. අපේ අම්මලා තාත්තලා ඒකට අතහිත දෙන්න. ඒ අවශ්‍ය කරන මඟ පෙන්වීම කරන්න. මොකද මේ යන විදිහ ගියොත් නම් අපේ අනාගතේ හරි භයානක තැනක තියෙන්නේ. මොකද අපේ මේ දරුවන්ගේ අනාගතේ දෙමව්පියෝ හදපු හැටිත් එක්ක. ඒක ගැන අපි ඉස්සරහට කතා කරමු. ඒ නිසා ඒක වෙනස් කරන්න නම් මෙහෙම හරි දේවල් අපි කරන්න ඕනේද නැද්ද? කරන්න ඕනේ නේ. මේ දරුවන්ට මේව කරන්න අවස්ථාව දෙන්න ඕනේ. ඒ නිසා මෙයාලා එකතු වෙලා හරි සතුටින් කරන්නේ ආරාධනා කරනවා ලංකාවේ ඕනේ තැනකනේ හිතෙන වෙලාවේ පින්කම් සංවිධානය කරගන්න අපිට පුළුවන් උපරිමෙන් වර්තමානයේ මේ ශාසනය වෙනුවෙන් කැප වෙන. නැත්තම් සමහරු හිතාගෙන ඉන්නවා මේ ආමුදුරන්ට මොන ප්‍රශ්නද ආයි කුට්ටිය හම්බෙනවනේ නේ. හරිද? සාමාන්‍යයෙන් බණකට එහෙම ආරාධනා කරද්දී ඔන්න මේ තරුණයන්ට මේ බණ අහන තරුණයන්ට මේ අර හිතේ තියෙන ඔන්න ඔය බය අයින් කරගන්නත් එක මම මේක මතක් කරන්නම්. අර කාලයක් තිබ්බ නේද මේ බණකට ආරාධනා කරද්දී ඉස්සෙල්ලාම අහන ප්‍රශ්නේ මොකද්ද? ආමුදුරනේ අපි දුකෙන් ඉන්නේ දුකෙන් මුදවන්න බණක් කියන්නේ ඒකද? ඈ අපිට නිවන් දකින්න ඕනේ නිවන වෙනුවෙන් බණක් කියන්නේ. මොකද්ද මුලින්ම කියන්නේ? ආමුදුරේන්ට බණකට ආරාධනා කරන්න ඉස්සෙල්ලම කතා කරාම අහන පළවෙනිම ප්‍රශ්නේ මොකද්ද? හරියටම හරි. නේ ඉස්සෙල්ලම අහන උඩ තියලා මහාඳුරනේ ගාන කීයද?
නේ මේක නිකන් අර බිස්නස් එකක් කළා. හාමුදුරුවන්ගේ ගාණ කීයද? එහෙම මේ හාමුදුරුවන්ගේ ගාණ කියලා එකක් තියනවද? එහෙම නෑනේ නේ ධර්මයේ විකුණන්න පුළුවන්ද? ධර්මයේ විකුණන්නත් බෑ විකුණන්නෙත් නෑනේ. ධර්මයේ විකුණනවා නම් එහෙම පින්කම් කරන්නත් එපා. මොන පිස්සුද? දැන් හිතන්න මෙහෙම. ඔබ දැන් මේ මාතර අකුර ඇස්සෙන්නේ මෙහෙ පින්කම කරද්දී හාමුදුරුවෝ ඉන්නේ කොළඹ. කොළඹ ඉඳන් වඩිනකොට සමහර විට ඒ වාහනේට යන මුදලක් හොයලා ඒකේ ගාන පියවන එකේ ප්‍රශ්නයක් නැහැ. හැබැයි ඕකත් අහලා ඉවරලා අපේ අය අහනවා හාමුදුරුවනේ මේ හරි වාහනේ හයරක හරි ගියමුකෝ. ආයි අහනවා හාමුදුරුවන්ගේ ගාන කීයද කියලා. හරිද? එහෙම එකක් නැහැ. එහෙම එකක් තියනවා නම් එතන නිවැරදි බෞද්ධ දර්ශනයක් අරගෙන යෑමක් තියද? නෑ එහෙම පින්කම් කරන්නත් එපානේ. ඒ නිසා මතක තියාගන්න මම මේ කියන්නේ මම විතරක් නෙවෙයි වර්තමානයේ දැන්ට ඔය ධර්ම දේශනා කරන තරුණ ස්වාමීන් වහන්සේලා ඉන්නව බොහෝමයක්, වැඩිහිටි ස්වාමීන් වහන්සේලා ඉන්නව බොහෝමයක්. බොහෝ දෙනෙක් ගැන දන්න නිසා කියන්නේ හැම මේ අර ධර්මයට මුදල් වෙන් කිරීමක් කියලා එකක් නෑ. කලාතුරකින් එහෙම කෙනෙක් දෙන්නෙක් හිටිය කියලා ඒක අර හැම හාමුදුරු කෙනෙක්ගෙම ගොඩට දාන්න එපා. ඒ නිසා ආරාධනා කරන විශේෂයෙන්ම අපේ තරුණ තරුණියෝ අතාරින්න එපා පින්කම් කරන්න. හරිද? බණ අහන්න, පින්කම් කරන්න ජීවිතේ වෙනස් වෙනවා. ආයි ඒක Tamanටවත් නොදැනි. මම මේ අත්දැකීමෙන් කියන්නේ